विशाल संकेत कैपिटल बल अभी निरूपणे एक निरूपणे मे वस्तु मत बले करण लक्ष्य बले उपयोगी लक्ष्य तितकिंद बले दिशाव इतलेकिंद बले उपयोगी लक्ष्य दिशावट एंदुकु रेखा मगिन बले क्रिया रेखा द निरूपणे करन्न पुलुवन् इतर मे क्रिया रेखावे दिगे बले विशालत्वय निरूपणे करनवा उदाहरण वशयेन गत्तोत् सेंटीमीटर एकी न्यूटन एकक निरूपणे करनवाट मे सेंटीमीटर पहाकी न्यूटन पहाक निरूपणे करन्न पुलुवन् हरि अपि दैन ईलंग कोटसट यमु मे तियेने दुनु तरादिया अपि बलमु मेम वस्तुवट यम बलयक् यदुवहम ඒ ක්‍රියා කරන ආකාරය මුලින්ම අපි කුඩා බලයක් යදෙනවා චලනය වෙන්නේ නැහැ තවදුරටත් බලය වැඩි කරනවා වැඩි කරනකොට මේ චලනය වෙනවා එසේනම් ඇයි මුලින් කුඩා බලයකදී මේ චලනය නොවුනේ එහෙනම් අපි යොදන පැත්තට විරුද්ධව මේ පුෂ්ඨ මගින් ඊට විරුද්ධව බලයක් ක්‍රියා කරන්න ඕන चालित करवण दिशावट विरुद्ध मे पुष्ट मगिन मे वस्तु मत बे मे दिशावट बल किया ग्रंथ बलेट अभी किया दर्शन बल किया दर्शन बल के वस्तु चलने विरुद्ध अतिकरण प्रतिरोधी बल आई मे बल मे पुष्ट मत मे वस्तु तीन स्पर्श अभी मे दिशावट पी के बलया चलने योजन बाहर बलया अभी योजना मे दिशावट चलने वे उत्साह चलने वे मे दिशावट इतकोट मे पुष्टे मे वस्तु मत चलने विरुद्ध व्यति मे एपेकमा दर्शन बल वे इतकोट मे वस्तु चलने करना मे एफ बलट वड़ा मे पी बल वेड़ी वे एक अभी कुड़ा बलिया हम मे चलने नौने वडा पी बल वेडिट मे चलने आरंभ कर इलाटापियामु इलांग कोई इलाटापियामुत बलया असमतुलित बलयाकर्षण हो प्रतिरोधी बाहिर बले ईट विरुद्धवती घर्षण बले अड़ुरा अभी मे असमतुलित बाले उपयाण्डवा एक पी वली
एक अडू करांडो होना तब मालूम है उदाहरण में मेरा आगे दहाया ही न्यूटन बालियाँ क्यों दिला पिया दिनवा गार्सन बालियाँ दहाया इहना दहाये क्या ने बाहर बाले गार्सन बाले अडू कर हम अमतर बाले अग्ने एक यान आसमतुलता बाले अग्ने एक यान वास्तु निश्चल है में अवस्थाएं बलन बाहर बाले पहलवाई एक यंग अडू करान डोना दहाया को ना गार्सन बाले ये तो अमतर बाले अग इतनी वेनवा पहाई न्यूटन बाले ये पहाई न्यूटन इन्दा में दिशा वट में आ तुगोरने वेनवा दे मित्र बलन बाहर बाले विचिपहाई गार्सन बाले दहाया ये तो विचिपहिंग दहाया काडू कर आड़ बासे आसमतुलता बाले होया गांडे बुलवा एक पहलवाई न्यूटन डेनवा तो मित्र तुगोरने वैनी में अवस्था वट बड़ा ऐ අසමතුලිත බලය වැඩි නිසා අපි බලමු පොඩි ක්‍රියාකාරකමක් මේ මගේ දැන් බලන්න මේ වස්තුවට අපි වෙන මේ කහපාටින් තියෙන දිශාවට 30යි නිව්ටන් බලයක් යෙදුවොත් එහෙම එතකොට මෙහි ඝර්ෂණ බලය 20යි නම් දැන් මේ වස්තුව මොකද වෙන්නේ වෙන මේ දිශාවට ගමන් කරනවා එතකොට මේකේ අසන්තුලන බලය වෙන්නේ 30ෙන් 20ක් අඩු කරන්න එතකොට කීයද 10ක් මේ දිශාවට අසමතුලිත බලයක් ක්‍රියා කරනවා හොඳයි අපි දැන් මේ පාඩමේ වැදගත්ම කොටසට යමු ඒ තමයි මේ කියන නිව්ටන් නියම තුන මේ නිව්ටන් නියම ඉදිරිපත් කරේ එංගලන්තයේ ඉවත් වුණ සර් අයිසැක් නිව්ටන් නැමති විද්‍යාඥයෙක් පුතාලා අහලා ඇති කතාව මේ තුමා උද්‍යානයක වාඩි වෙලා ඉඳි ඇපල් ගෙඩියක් කපනවා සමහර. ඉතින් වෙන මිනිස්සු වගේ මේ නිව්ටන් ඒ ඇපල් ගෙඩිය කපලා කෑවේ නැහැ. එතුමා කල්පනා කරා ඇපල් ගෙඩිය අරගෙන මේක කොහොමද උඩින් නම් පල්ලෙහාට කැපුවේ. ඊට පස්සේ එහෙම වැටෙන්න දා ඉහළ දින පල්ලෙහාට මේ ඇපල් ගෙඩිය කවුරු හරි අදින්න ඕන. මම කල්පනා කරා කවුද අදින්න ඕන ඉන්න අයියා. ඒත් බිම්බල් ගහම තේරුණා විශාලම කෙනා කවුද මෙමෙ ඉන්න. පොළොව එනම් මේ ඇපල් ගෙඩිය ඇද්දේ පොළොව විසින් කියලා. ඔන්න ඔය සිතුවිලි වලින් තමයි ගුරුත්වාකර්ෂණයේ තිබම හොයන්නේ. ඉතින් එතුමම ඉදිරිපත් කරපු නිව්ටන් නියම තුන ගැන අපි දැන් වැඩිපුර ඉගෙන ගන්නවා. ඒකේ නියම තුනක් තියෙනවා. ඒ තුමිනේගේ පළවෙනි එක බලමු අපි. බාහිර අසමතුලිත බලයක් යෙදෙනතු යෙදෙනතු කියන්නේ කාම බලයක් නැති නෑ කියන එක. අතමතුලිත බලයක් නෑ කියන එක. නිශ්චල වස්තු නිශ්චලතාවයේම පවතින අතර චලනය වන වස්තු ඒකාකාර ප්‍රවේගයෙන් චලනය වේ. මේ බලන්න මේ වස්තුව මත බාහිර බලයක් නෑ. යන්නේ කියලා බලයක් නෑ. මුලින් බලේ නිරූපණය කරන්න F අකුරත් යොදා ගන්න. එතකොට නිශ්චලව පවතින. හෝ බාහිර බලයක් නැති විට ඒකාකාර ප්‍රවේගයෙන් ගමන් කරනවා. දැන් අත් බලන්න උදාහරණයක් මාර්ගයන් නම් එක බාහිර බලයක් නැති විට නිශ්චලතාවයේ පවතින එකට අපි පොඩි ක්‍රියාකාරකමක් කරමු. දැන් බලමු මේ නිශ්චලව තියෙන බස් රථයක් වෙන හිතන්න. එතකොට මේ මිනිස්සයා निश्चल मुल बस मत इंजिम बल क्रियाट गमन कर එතකොට පාද මතත් යම් බලයක් බස් එකෙන් ක්‍රියා කරන නිසා පාදත් බස් එකත් එක්ක ගමන් කරන්න පුළුවන්. නමුත් ඉහළ හිස ප්‍රදේශයේ මත බලයක් ක්‍රියා කරන්නේ නැහැ. බලයක් ක්‍රියා කරන්නේ නැති හින්දා මේ ප්‍රදේශය නිශ්චලව ඉඳව තමයි උත්සාහ කරන්නේ. එතකොට බස් එක යනවා මිනිස්යාගේ ඉහළ ප්‍රදේශය නිශ්චලයි. එතකොට අපිට තේරෙන්නේ මිනිස්යා මේ පැත්තට වැටෙනවා. පසුපසට වැටීමක් තමයි වෙන්නේ බස් එක ඉස්සරහට යනකොට.
දැන් බලමු වස්තුව මත බලයක් ක්‍රියා කරන්නේ නැත්නම් ඒකාකාර ප්‍රවේගයෙන් යන්න ඕන කියන එකට ක්‍රියාකාරකමක්. දැන් අපි බලමු මේ ඒකාකාර වේගයෙන් යන බස් රථයක නැගිටලා ඉන්න මිනිස්සෙකුට මොකද වෙන්නේ කියලා. මේ ඒකාකාර ප්‍රවේගයෙන් යන බස් එක ටිකක් දුර ගිහිල්ලා ක්ෂණිකව බ්‍රේක් ගන්න නැත්නම් තිරිංග යොදලා නවත්තනවා. දැන් ඒකාකාර වේගයෙන් යනකොට මිනිස්සයාටත් බස් එකේ වේගය තියෙනවා. ගිහිල්ලා තිරිංග යොදනවා ක්ෂණිකව. හරි. ඇයි මෙහෙම මේ මිනිස්සයා ඉදිරියට වැටුනේ කොහොමද කියලා බලමු අපි. හරි. බලමු මේ ක්‍රියාකාරකම් වල අදාළව බල ක්‍රියා කරන විදිය. දැන් මිනිස්සයයි බස් එකයි වෙන්න මේ පැත්තට වේගයෙන් ගමන් කරමින් ඉන්නේ ඒකාකාර වේගයෙන්. එතකොට බස් එක මගින් තිරින්ග නැත්තම් බ්‍රේක් යෙදීම නිසා රෝද මත ක්‍රියා කරන මේ පැත්තට බලය. එතකොට බස් එක මත මේ පැත්තට බලයක් ක්‍රියා කිරීම නිසා බස් එක නවතිනවා. එම බලයෙන් කොටසක් පාද මතත් බලයක් ක්‍රියා කරන නිසා පාදත් බස් එකත් එක්ක නතර වෙනවා. නමුත් ඉහළ ප්‍රදේශයට හිස ප්‍රදේශයට මෙම බලය ක්‍රියා කරන්නේ නැහැ. එම නිසා මෙයා මුලින් ආපු වේගයෙන්ම ඉස්සරහට යන්න උත්සාහ කරනවා. ඒකයි බ්‍රේක් ගැව්වහම මිනිස්සයා ඉදිරියට විසි වෙන්නේ. දැන් අපි බලමු මුහුණට මුහුණ වාහන දෙකක් හැප්පීමකදී වෙන්නේ මොකක්ද කියලා. දැන් අපි බලමු ආසන පටි පැලඳගෙන සිටියේ නැත්තම් මොකද වෙන්නේ කියලා මේ අනතුරේදී. දැන් දැක්කද ආසන පටි පැලඳගෙන සිටියේ නැත්තම් එහෙම වෙන්නේ මේ වාහන දෙක හැප්පුණා. එතකොට මේ මිනිසුන් දෙන්න මොකද කියන්නේ ඉස්සරහට වැටෙනවා. මේ ආකාරي ඉස්සරහට වැටෙනවා. බලමු මේක මෙහෙම වෙන්නේ කෙසේද කියලා. හරි. මේ වාහන දෙක මූණට මූණ ගැටෙනවා. ගැටෙනකොට මේ බල දෙක ක්‍රියා කිරීම නිසා තමයි මේ වාහන දෙක නතර වෙන්නේ. නමුත් මේ මිනිසයා දෙදෙනාගේ ඉහළ ප්‍රදේශයේ මත මේ බලය ක්‍රියා කරේ නැහැ. එම නිසා මුලින් ආපු වේගයෙන්ම ඉදිරියට විසි වෙනවා. මොකද මුල් ස්වරූපයේ තමයි ඒකාකාර වේගයෙන් ගමන් කිරීම මේ මිනිසයා. ඒතර බාහිර බලයක් ක්‍රියා කරේ නැත්තයි හින්දා ඒ වේගයෙන්ම ඉස්සරහට යන්න යනවා නිසා තමයි ඉදිරියට විසිවීමක් වෙන්නේ. දැන් අපි බලමු ආසන පටි පැලඳගෙන සිටුවා නම් මොකද වෙන්නේ කියලා මේ අනතුරේදී. දකින්න ඇති මේ දෙන්න ඉදිරියට විසිවීමක් සිදුුනේ නැහැ. මේ බලන්න වාහන හැප්පීමකදී ආසන පටි පැලඳගෙන සිටියොත් එහෙම මොකද වෙන්නේ කියලා. අර කලින් කීවා වගේ මේ වේගයෙන් ඇවිල හැප්පීම නිසා බල දෙකක් ක්‍රියා කරනවා වාහන දෙක මත. මේ බලයෙන් හින්දා මේ වාහනේ නිශ්චල වෙනවා. මේ බලයෙන් හින්දා මේ වාහනේ නිශ්චල වෙනවා. එතකොට මේ ආසන පටි මගින්ද එම බලයෙන් කොටසක් මිනිසාගේ ඉදිරි ඉහළ ප්‍රදේශයට ලැබෙනවා. එම නිසා මේ වාහනයත් එක්ක මේ මිනිසා නතර වෙනවා. ඉදිරියට විසිවීමක් සිදු වෙන්නේ නැහැ. එතකොට ඒ අනතුර අවම කරගන්න පුළුවන්. වෙන හානි අවම කරගන්න පුළුවන්. දැන් බලමු මේ කැරම් බෝඩ් එක මත ඉන්න ඉත්තා. ඒකට අපි දන්නවා මේක ඝර්ෂණය අඩු වෙන විදිහ සුඹට කරලා තියෙන්නේ. ඒකත් අපි මේකට යම් බලයක් මුලින් යෙදුවොත් එම එය චලනය වෙනවා. චලනය වෙලා ටිකක් දුර ගිහිල්ලා නතර වෙන්නේ මේ පුෂ්ඨේ ඉත්තා මත ගියා කරන ඝර්ෂණ බලයේ හින්දා. අපිට මේ ඝර්ෂණ බලය අඩු කරගන්න පවුඩර් යොදලා ඕ ගොඩාක් සුමට කරලා තිබ්බොත් එහෙම අපි මේ ඉස්සර බලයක් එදුවොත් මේක එහා මෙහා යනවා සෑහෙන වට ප්‍රමාණයක්. එහෙනම් අපිට ඝර්ෂණ බලය බිඳුවම කරගන්න පුළුවන් වුණොත් එහෙම මුලින් බලයක් විතරයි යොදන්න ඕනේ. මේක නොනවත්වා දෙපැත්තට චලනය වෙනවා. එහෙනම් මුලින් බලයක් එදුවා ඊළඟ අතරමඟදී බලයක් නැත්තම් මෙයාට ඒකාකාර ප්‍රවේගයෙන් යෑමට උදාහරණයක් වශයෙන් මේකත් ගන්න පුළුවන් අපිට.
बालय एकाई न्यूटन वेनवा मंगाई गया ना
එකයි කිලෝග්‍රෑම් ස්කන්ධයකට එකයි එම්එස් ඍණ දෙක ත්වරණයක් ලබා දීමට යෙදිය යුතු බලය එකයි නිව්ටන් වෙනවා. ඒතර මේවා ආදේශ කරොත් එහෙම මෙන්න මේ සමීකරණයට එක බෙදීම එක ආයත් බෙදන්නම එකෙන්. ඒතකොට එහි උත්තරය වෙන්නේ එකක්. ඒ කියන්නේ මේ නියතයේ උත්තරේ එකක් බවට පත් වෙනවා. එහෙනම් මේ නියතයේ තියෙන තැනට අපි දානවා එක. ඊළඟට හරස් ගුණ කරන්න ඕන අපිට. ඉර යටපදයක් සමාන කිරීමේ මේ පැත්තට එනකොට ගුණිතයක් වෙලා ඉඳ උඩට එනවා. මේකත් ඉර යට හින්දා ගුණිතයක් වෙලා ඉඳ උඩට එනවා. එතකොට අවසානයේ ඉතිරි වෙන්නේ F සමානයි MA. ඒකද F කියන්නේ අසම්තුලන බලය සමාන වෙනවා වස්තුවේ ස්කන්ධයේ වැඩි කිරීම එහි ත්වරණය. හොඳයි. දැන් අපි බලමු න්‍යූටන්ගේ දෙවෙනි නියමයෙන් ආපු සමීකරණය වල F සමානයි MA වල යෙදීම. ඒතර මෙහෙම අපිට ගාණක් දීලා තිනවා නම් 2 කිලෝග්‍රෑම් වස්තුවකට 5 MA ශ්‍රේණිය දෙක ත්වරණයක් ලබා දීමට යෙදිය යුතු බලය සොයන්න කියලා කියලා තියෙනවා. බලමු අපි බලය සොයන ආකාරය. එතකොට මේ වස්තුවේ ස්කන්ධය 2 කිලෝග්‍රෑම්. ඒ කියන්නේ M කියන්නේ 2යි. ත්වරණය මේ දිශාවට A කියන්නේ 5යි MA ශ්‍රේණිය දෙකයි. බලය දන්නේ. එහෙනම් බලය තමයි හොයන්න කියලා කියන්නේ. එතකොට F සමානයි MA යෙදීමෙන් F අපි දන්නේ M වෙනුවට අර තියෙන 2 යොදන්න පුළුවන් කිලෝග්‍රෑම් වලින් A වෙනුවට දාන්න පුළුවන් අර 5යි MA ශ්‍රින 2. તો 2 5ෙන් වැඩි කරාම 10ක් වෙනවා. මෙතන කිලෝග්‍රෑම් ඉතිරි වෙනවා ඒකක. මෙතන MA ශ්‍රින 2 ඉතිරි වෙනවා. ඒ කියන්නේ තප්පර වර්ගයට මීටර් කියන එක. එතකොට මේ මොකක්ද ඇවිල්ලා තියෙන්නේ කිලෝග්‍රෑම් මීටර් තප්පර වර්ගයට. එතකොට මේ ඒකක වෙනුවට යොදන තනි ඒකකයේ තමයි අපි සංකේතය තමයි කැපිටල් N කියලා නිව්ටන් කියලා කියන්නේ. එහෙනම් නිව්ටන් ඇතුලේ තියෙන්නේ ඇත්තටම තියෙන ඒකක වෙන්නේ කිලෝග්‍රෑම් මීටර් තප්පර වර්ගයට කියන එකම තමයි. හොඳයි. අපි යමු ඊළඟට නිව්ටන්ගේ තුන්වෙනි නියමයට. තුන්වෙනි නියමයේ කියවෙන්නේ සෑම ක්‍රියාවකටම සමාන හා ප්‍රතිවිරුද්ධ වූ ප්‍රතික්‍රියාවක් පවතින බව. ඒ කියන්නේ සෑම ක්‍රියාවකටම සමාන ප්‍රතිවිරුද්ධ ක්‍රියාවක්. මෙහි ක්‍රියාව කියලා කියන්නේ පළවෙනි වස්තුව විසින් දෙවන වස්තුව මත ඇති කරන බලය. ඒක ක්‍රියාව බවට පත් වෙනකොට ප්‍රතික්‍රියාව වෙන්නේ දෙවෙනි වස්තුව මගින් පළවෙනි වස්තුව මත ඇති කරන බලය. දැන් අපි බලමු මේ උදාහරණය. ඒකේ බැලුනයක් ඉහළට යනකොට වේගයෙන් වාතය පල්ලෙහාට එනවා. වේගයෙන් වාතය පල්ලෙහාට එනකොට මෙතන පළවෙනි වස්තුව ලෙස සලකලා තියෙන වාතය. එහෙනම් ක්‍රියාව ලෙස සලකන්න පුළුවන් වෙන්නේ බැලුනෙන් වාතය මත ක්‍රියාව. ඒක තමයි ක්‍රියාව බවට පත් වෙන්නේ. ඒ කියන්නේ වාතය තමයි පළවෙනි වස්තුව. බැලුනේ දෙවෙනි වස්තුව. හරි. එතකොට මේ ක්‍රියාව හා ප්‍රතික්‍රියාව ක්‍රියා කරන්නේ වස්තු දෙකක් මත. මම ආයේ නිවැරදි කිරීමක් කරන්නම් පොඩි. එතකොට මේ බැලුනේ තමයි පළවෙනි වස්තුව ලෙස. වාතය තමයි දෙවෙනි වස්තුව ලෙස සලකන්න ඕනේ. එතකොට මේකේ වාතය තමයි මුලින් පල්ලෙහාට එන්නේ. ඒ කියන්නේ බැලුනේ වන පළවෙනි වස්තුවෙන් වාතය වන දෙවෙනි වස්තුව මත තමයි ක්‍රියාව වශයෙන් තියාගන්නේ. එහෙම වුණ ගමන් වාතය වන දෙවෙනි වස්තුවෙන් පළවෙනි වස්තුව වන බැලුනේ මත ප්‍රතික්‍රියාවක් ක්‍රියා කරනවා. ඉහළට යනවා. මේ ආකාරයට තමයි රොකට් එකක් ගමන් කරන්නේ. අපි බලමු ක්‍රියාව හා ප්‍රතික්‍රියාව නිවැරදිව අඳුරා ගන්න. උලම් පෙරවූ දැන් අපි බලමු උලම් පෙරවූ බැලුනයට. අපි අතහැර විට මොකද වෙන්නේ කියලා. එතකොට වාතය වේගයෙන් පල්හාට යනවා. ඒක තමයි ක්‍රියාව. එතකොට බැලුනේ ඉහළට යනවා ප්‍රතික්‍රියාව. දැන් අපි න්‍යූටන්ගේ තුන්වෙනි නියමයට අදාළව තව
උදාහරණ ටිකක් කතා කරමු. එතකොට තුන්වෙනි නියමෙන් කියවේ සෑම ක්‍රියාවකටම සමාන ප්‍රතිවිරුද්ධ හා සමාන ප්‍රතික්‍රියාවක් පවතින. ඒතර බලන්න මේ පිහිනුම් පීඩකය. අතමගින් ජලය මත පසුපසට බලයක් ඇති කරනවා. ඒක තමයි ක්‍රියාව වෙන්නේ. ඒක මගින් ජලය පසුපසට තල්ලු කරනවා. මේක ක්‍රියාව වෙනකොට ජලය මගින් අත මත ඉදිරියට බලයක් ක්‍රියා කරනවා. ඒක ප්‍රතික්‍රියාව වෙනවා. ඒක මේ ජලය මගින් අත මත ක්‍රියා කරන එම ප්‍රතික්‍රියාව හින්දා තමයි පිහිනුම් ක්‍රීඩකයා ඉදිරියට ගමන් කරන්නේ. ඊළඟ උදාහරණය වශයෙන් රොකට් එකක් ගන්න. එතකොට රොකට් එකක් ගමන් කරන්නේ එහි දහන වායු වේගයෙන් පහළට ගමන් කිරීමක් වෙනවා. ඒක හරියට අහස් කූඩක් වගේ. එතකොට ඒක තමයි ක්‍රියාව වෙන්නේ. ඒ කියන්නේ රොකට් එක මගින් දහන වාතය. ඒකට පළවෙනි වස්තුව වෙන්නේ රොකට් එක, දෙවෙනි වස්තුව වෙන්නේ වාතය. පළවෙනි වස්තුවෙන් දෙවෙනි වස්තුව මත ඇති කරන එක තමයි ක්‍රියාව මුලින් වෙන්නේ. එහෙම වුණ ගමන් ප්‍රතික්‍රියාව වශයෙන් ඊට විරුද්ධව හා සමානව ප්‍රතික්‍රියාව හටගන්නවා. ඒ කියන්නේ අර දහන වාතය මගින් රොකට් එක මත ප්‍රතික්‍රියාව. මේ ප්‍රතික්‍රියා බලයෙන් ඉඳ රොකට් එක ඉදිරියට ඉහළට ගමන් කරනවා. ඊළඟ බලමු ඔරු පැදීමකට වෙන්නේ. මේ ඔරුවක් පැදීමේදී හබලෙන් අපි පසුපසට ජලය තල්ලු කරනවා. එතකොට ඔරුව ඉදිරියට ගමන් කරනවා. මේ හබල පසුපසට කරනකොට හබල මගින් ජලය මත ක්‍රියා කරන බලය තමයි ක්‍රියාව වෙන්නේ. ඒ කියන්නේ හබල මගින් ජලය. මෙහි හබල පළවෙනි වස්තු වෙනවා, දෙවෙනි වස්තුව ජලය. එනම් පළවෙනි වස්තුව හබල මගින් දෙවෙනි වස්තුව ජලය මත ක්‍රියාව. මුලින් වන්නේ ඒක. එහෙම වුණ ගමන් ජලයෙන් හබල මත ප්‍රතික්‍රියාවට ගන්නවා. ජලය මගින් හබල මත ප්‍රතික්‍රියාව. එතකොට ජලය කියන්නේ දෙවෙනි වස්තුව මගින් පළවෙනි වස්තුව මත. මේ ප්‍රතික්‍රියාවෙන් තමයි ඔරුව මේ අතට නැත්නම් ඉදිරියට ගමන් කිරීමට හැකිවන්නේ. ඊළඟට බලමු මේසය මත ඇති වස්තුවක් මත ප්‍රතික්‍රියාව හට ගන්න හැටි. તો වස්තුවේ බර කියලා කියන්නේ පෘථිවිය විසින් අදින බලය. එම බර හින්දා මෙම වස්තුව මේසය මත තෙරපෙනවා. නැත්නම් මේසය මත බලයක් ක්‍රියා කරනවා. ඒක තමයි ක්‍රියාව. වස්තුව මේසය මත. તો වස්තුව තමයි පළවෙනි වස්තුව, දෙවෙනි වස්තුව මේසය මත ක්‍රියා කරන එක තමයි ක්‍රියාව. නැත්නම් ප්‍රතික්‍රියාව වෙන්නේ මොකක්ද? ප්‍රතික්‍රියාව වන්නේ මේසෙන් වස්තුව මත ක්‍රියා කරන බලය. ප්‍රතික්‍රියාව වන්නේ මේසෙන් වස්තුව මත ක්‍රියා කරන බලය. ඒකත් ඒකෙදි මේසය තමයි දෙවෙනි වස්තුව, වස්තුව තමයි පළවෙනි වස්තුව. ඒක මත ක්‍රියා කරන එක තමයි ප්‍රතික්‍රියාව. ඒකට මේ ප්‍රතික්‍රියාව ක්‍රියාව සමාන. ඒක මේ ක්‍රියාව වෙන්නේ ඒ සමාන වෙනවා. වස්තුවේ බරට ඊට අමතරව මා කියනනම් වස්තුවේ බර සමාන වෙනවා මේ ක්‍රියාවට, ක්‍රියාව සමාන වෙනවා ප්‍රතික්‍රියාවට. එහෙනම් ප්‍රතික්‍රියාව සමාන වෙනවා මොකේද? වස්තුවේ බරට. මේ දෙකත් සමාන වෙනවා කියන එකට. 3. දැන් අපි බලමු ක්‍රියාව හා ප්‍රතික්‍රියාව ක්‍රියා කරන ආකාරයේ ක්‍රියාකාරකම්කින් බලමු. එතකොට මේ ට්‍රොලි දෙකක් මත යටින් ජිල් ගෝල දාලා අපි ඉහළින් ළමයි දෙන්නේ මුනේ මුන බලාගෙන අත් දෙකෙන් දෙපැත්තට තල්ලු කරගන්න එකිනෙකට. එහෙම එකිනෙකට තල්ලු කරගත්තොත් එහෙම මොකද වෙන්නේ? මේ ට්‍රොලි දෙක දෙපැත්තට ගමන් කිරීමක් වෙනවා මේ දිග් බෝල දිගේ. ඊට අමතරව මේ ක්‍රියාව හා ප්‍රතික්‍රියාව ඇතුළේ අපිට දැනෙනවා. ඒ කියන්නේ අපි ඇඟිලි දෙකකින් මේසේ මත කොහොම බලයක් යෙදුවොත් ඒ ඇඟිලි දෙකෙන් මේසේ මත පහළට ක්‍රියාකරන එක තමයි ක්‍රියාව. එහෙම ක්‍රියා කරපු ගමන් මේසෙන් ඇඟිලි දෙක මත ප්‍රතික්‍රියාව හටගන්නවා. ඒක අපිට දැනෙනවා. මම තද කරනකොට ප්‍රතික්‍රියාව වශයෙන් මේසෙන් ඇඟිලි මත ඉහළට බලයක් ක්‍රියා කරන බව. ඒ වගේ තමයි මේ ළමයි දෙන්න තල්ලු කරනකොට මේ ළමයා දෙවෙනි ළමයා මත බලයක් ඇති කරොත් දෙවෙනි ළමයාත් පළවෙනි ළමයා මත බලයක් ඇති කරනවා. මේ බල දෙක හින්දා මේ බල දෙක ක්‍රියා කරන දෙපැත්තට හින්දා තමයි දෙන්න දෙපැත්තට යාමක් සිදු වෙන්නේ.
आयुर्वेद